ඔන්න අද අල වලින් පොඩි කෑමක් හදන්න හදන්නේ. අල සුද්ධ කරලා හිට ලුණු ටිකක් දාලා තැඹින්න තියෙනවා. ඔන්න බලන්න අපි දැන් අල ටික බෙන්ඩර් කරගන්න හදන්නේ. අපිට දැන් අවශ්‍ය වෙනවා කැරට් ටික බ්‍රෙෂ් කරගෙන තියෙනවා. කොත්තමල්ලි කුල ටිකක් අරන් තියෙනවා. මොමිටස් හිලියාගෙන තියෙනවා. එතකොට ඉරිංගු පිටි ටිකක් දාන්න වෙනවා. ඉරිංගු පිටි මේ සැඳි 4ක් වමනා වෙනවා. ඔන්න බලන්න ආයෙ ටික හොඳට බෙන්ඩර් වෙලා තියෙන්නේ. ඔන්න බලන්න ඒකම තව කෑමක් හදනවා. මොනවද දන්නවද? මිංචි කොළ චට්නි හදනවා. ඒකත් මම පෙන්නන්නම් මේ ගාම. මේ තියෙන්නේ අල වලින් හදන ඒ කෑම එකට මේ තියෙන්නේ මිංචි කොළ වලින් හදන චට්නි එකට. ඔන්න බලන්න මිංචි කොළ හොතට හොදලා අරගෙන දෙහින් හතිස සූට්ටක් දෙහින් දාලා තෙල් දාලා ඔන්න බලන්න චට්නි එකට ලුණු ඔයාලට ඇතිපදමට ලුණු දාලා මේ තියෙන්නේ චට්නි එකට වීඩියෝ ක්ලික් කරලා දෙවියන් අයිගේ මට ගන්නලා අනිත් කේස් ගන්න. ඔන්න බලන්න දැන් අපි ගාගත්ත කැරට් ටික එකතු කරගන්නවා. කොත්තමල්ලි කුල ටික එකතු කරගන්නවා. අපි මිරිස් එකතු කරගන්නේ පස්සේ. මොකද පොඩි අය කන්නේ මිරිස් දාපුවාම ඒක හන්දා මිරිස් එකතු කරගන්නේ පස්සේ. මිරිස් කපලා තියෙන්නේ. අද වර්ධන මෙන්න ඉරිංගු පිටි එකතු කරගන්නවා. ඉරිංගු පිටි හැඳි 3යි 4ක් එකතු කරගත්තා. 4ක් මන් දාන්න 5ක්ම දානවා. ජුද්දට කොට කුපේර වුණා. makanya ini kalau pada ada namanya apa orang cara beli masa dia orang beli dicari sudah polis sana dia turun ke mana sih pakai cara ini beli gitu lah හොඳ ප්‍රෝටීන් තමයි කැරට් ඉතින් හොඳයි ගුණයි කොත්තමල්ලි කොළ බොහොම වගේ යාන්තම් තෙල් චුට්ටක් අත ගාගෙන අනනවා මීටිගල මම දැන් බාඩ චුට්ටක් තෙල් අර ජොලි කිලා යා කුජියෝ කියා ඔයාලා කෂ්ටපොඩි චෙන්ජරි ගෑ ඒදා මොනකට අලබේ සාම මොකද වාසිය මත කියා ඉතින් මේ වරමඩි ටිකක් අයින් කරගන්නවා පොඩි එක්කෙනාට වෙනම වාජනයකට. දැන් ඔන්න මිරිස් එක තෝර ගන්නවා. යන පොරොගන මලේ නඩ ගන්න කරා. ඔන්න බලන්න අපි මේ වගේ බෑග් එකකට දාගත්තා. ඔන්න බලන්න මිංචි කොළ චට්නි එකට තමයි දැන් බෙන්ඩර් කරන්න ඕනේ. සියඹලා ඉස්ම ටිකක් දාලා තියෙන්නේ. දැන් බෙන්ඩර් කරන්න තමයි ඕනේ චට්නි එක. ඉතින් හාද බෙත්ත බිෂු. ඔන්න බලන්න ඔන්න බලන්න දැන් හීන් ගින්දරේ ඒ බැදෙන්න ඕනේ. පයිතෝ ඔන්න බලන්න මිංචි කොළ චට්නි එකක් තියෙනවා. අල වලින් හදපු අපි වඩේ එකක් තියෙනවා.
වඩේ කියනවාද මොකක් කියනවාද මන් දන්නේ නැහැ. ඉතින් මේ අද තමයි හැදුවේ අපි. ඔයගොල්ලොත් මේ වගේ හදලා බලන්න. පොඩි අයට කනවා නම් ඉතින් මිරිස් දාන්න නැතුව මිරිස් පහුවෙලා දාලා හිට හදලා කාලා බලන්න ගොඩක් රසයි. ඔන්න එක වීඩියෝ එකකින් ಜಾති දෙකක්ම හදලා පෙන්නලා තියෙනවා. ඔන්න බලන්න හොඳට ක්‍රිස්පි විදියට බැදලා තියෙනවා. හොඳයි ගොඩක් රසයි. ක්‍රිස්පි අසින එකීචු वाव वाव